ආරභත නික්කමත යුඤ්ජත බුද්ධ ශාසනය. පර්යාප්ති ප්‍රතිපත්ති ප්‍රතිවේධ යන සීල සමාධි ප්‍රඥා සංඛ්‍යාත බුද්ධ ශාසනයෙහි ඒ සීල සමාධි ප්‍රඥා සංඛ්‍යාත ප්‍රතිපත්ති මාර්ගය ආරභත ආරම්භ ධාතුවේ වීරියෙන් ආරම්භ කරත්වා. නික්කමත නික්කම ධාතු වීරියෙන් ඉදිරියටම වඩත්වා. යුඤ්ජත මාරක බාධක සියල්ල මැඩගෙන අභීතව නිවන දක්වාම පිය නගත්වා. ධුනාත මච්චුනෝ සේනං මාරයාගේ ක්ලේශ මාරයාගේ අසීමිත ක්ලේශ මාර සේනාව පලවා හරිත්වා. නලාගාරංව කුංජරෝ බටලීයෙන් කළ පැල්පතක් මත්ත හස්ත රාජයෙක් සුණු විසුණු කරන්නා සේ ඒ මාර සේනාව සුණු විසුණු කරත්වා. යෝ ඉමස්මින් ධම්ම විනයේ අප්පමත්තෝ විහෙස්සති. භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා යන යම් කෙනෙක් සම්බුද්ධ ශාසනයෙහි එළඹ සිටි සිහි නුවණින් යුතුව නිරන්තරව නීවරණ ධර්මයන් පහළ නොවනසේ අප්‍රමාදව ප්‍රතිපත්ති පුරන්නේ නම් පහාය ජාති සංසාරං මේ ජාති ජරා මරණ සංසාරයේ ගෙවන් කොට දුක්ඛස්සන්තං කරිස්සති දුක් කෙළවර කරනවාමයි. මේක බුදුරජාණන් වහන්සේ මහා සංඝරයාට දේශනා කොට වදාළේ මේ අප්‍රමාද ප්‍රතිපත්තිය පිළිබඳවයි.